පලයන් සජී යන්න. චේතනා, චේතනා. ආ සජිත් අයියා. චේතනා, උඹ ගාව රුපියල් 500ක් ගන්න නැද්ද බං? පොඩි හදිස්සියක් වෙලා තියෙන්නේ. ඒ පිස්සුද සජිත් අයියේ මේ සල්ලි? අඩේ උඹලා සල්ලි වගේද මාවත් වටින්නේ? සල්ලි කීයද කීයද? රුපියල් 500යි, රුපියල් 500යි. 500ක්? මේ රුපියල් 200ක් දෙන්න. අඩේ උඹට රුපියල් 500ක් දෙන්න බැරිද බං මට? උඹලා දවස්වල මොනවද අනේ රුපියල් 500 ඉල්ලන්නේ මේ? අਰੇ උඹලා ගෙදර බල්ලා නිදා ගන්න බං ත්‍රිපල් එම්. ඒ මට 500ක් දෙන්න තමයි බැරි. අයියා අයියා. කවුද බං කියන්නේ මේ අපේ ගෙදර ගා කියලා? උඹලා බල්ලා නෙමෙයි නං අපේ බල්ලා වෙන්නේ කොහොමද? අපේ බල්ලා නේද උඹලා ගෙදර පුදියන්න? ආ බෝ උඹලගේ තියෙන වදේ. ඉඳන් ඉඳන් පොඩ්ඩක් බලන්න. මේ මේ කරුමට ලොකු සල්ලි උඩට ඉදන් 500. ඉඳන් ඉඳන් මේක තියාගන්න. බෝක හැබැයි සතියකින් ගෙනල්ලා දෙන්න ඕන. ඒ එන්නේ නැහැ කියපු සල්ලි. Oh my God! Wow! අනේ thank you චේතන අයියා. පලයන් සජී යන්න. ඒ මොකද්ද උඹ කිව්වේ? මේ මොකද්ද? පලයන් යන්න ගත්තා නම්. මේ තියෙන සද්දි. පාරෙන් ඉවතට යයි දෝ මම නම් අහකට විසි වෙයි දෝ දැන්.